කලකිරුණු නොයෙක් ප්‍රශ්න උද්ගත වෙනවා. ඒ රජතුමනි, ඉතින් ඒවාට ඉඩ නොතබා වනගත වීම නේද සුදුසු? අනේ ස්වාමීනි, ඔබ වහන්සේ වනගත වෙනවා නම් මාත් පැමිණෙනවා ඔබ වහන්සේ සමග. ඇත්තමයි මමත් එනවා මගේ හිමියනි. මට බෑ ඔබතුමා නැතුව ජීවත් වෙන්නට. මටත් බෑ සම්බුලා ජීවත්. මා පසුවන්නේ මාත් බැයි සම්බුලා. සත්තිසා අමරණ මා පැමිණෙන තුරු නිවැසිල්ලෙන් බලා සිටියා. ඔහු අකමැතියෙන් මා පලවැල ගෙනන්නට අඳුරු වනකට සරණ ආවා. අනේ ඔහු මෙසේ නොකර බැහැ නේ හිමියනි. මගේ කුස ගැන සිතා නෙවෙයි, ඔබේ කුස පිළි ගැන සිතායි මා නුඹ ගැන වෙහෙස වන්නේ. ගහනය රූප නිර්මාණ සම්මාන ප්‍රවීණ. මේ ජාතක කතාව වදාළ සේක. යටිගිය දවස කම්පිල්ල රට උත්තර පංචාල නුවර පංචාල නමැති රජතුමා සිය රට පාලනය කළේ අගතියෙන් සහ අවට අනුග්‍රාහක ආයතන නිසා වන අතර ස්තුති පූර්වක හදවතින් ඉතාමත්ම ගෞරවයෙන් ඒ සියලු දෙනාවම මේ මොහොතේ අප සිහිපත් කරන්නෙමු. දැන් මෙන්න ගොඩගම එක්සත් වෙළඳ සංගමේ ගරු සභාපතිතුමන්ගේ ස්තුති ප්‍රණාමය. ගොඩගම සහ ඒ අවට සියලු වෙහෙර විහාරස්ථානවල ගරු විහාරාධිපති ස්වාමීන් වහන්සේලා හට. හිතවත් අනුග්‍රහ මුදල් වියපැහැදම් කරන්නට සියලු දෙනා එකහමින්ම ඒ උතුම් වූ දායකත්වයන් ලබා දුන්න වග මතක් කරන්නට ඕනේ. පෙර පිනක බල මහිමය අතුරුගිරිය එක්සත් වෙළඳ ව්‍යාපාරික සුබ සාධක සමිතිය මෙවර 18 වන වරට ඉදිරිපත් කරනු ලබන මේ අසිරිමත් වූ වෙසක් කලාපය තුළ සිට අප සිහිපත් කළ යුතුයි. එහිදී ප්‍රධාන අනුග්‍රාහක බවතුන් හැටියට මේ වෙසක් කලාපයට අපට අනුග්‍රාහක ශක්තිය එකතු කරන.